සියලුම දෙනාට සුබම සුබ දවසක් වේවා. ඔබ මේ එක්ව සිටින්නේ මැයි මස 10 වෙනි ඉරිදා දින ලොතරැයිපත් දිනුම් අංක නැවත ඉදිරිපත් කිරීම සමගයි. එහෙනම් අපි දැන් යොමු වෙමු අද දිනේ ප්‍රතිඵල සඳහා. ඔබගේ ලොතරැයි එත් අංක මේ සමග ගැලපෙනවාදැයි හොඳින් පරීක්ෂා කරන්න. ජයග්‍රාහී හෙට දවසකින් නැවත ඔබ හමු වීමේ බලාපොරොත්තුවෙන් අදට අපි සමුගන්නවා. සියලුම දෙනාට සුබම සුබ දවසක් වේවා. ඔබ මේ එක්ව සිටින්නේ මැයි මස 10 වෙනි ඉරිදා දින ලොතරැයිපත් දිනුම් අංක නැවත ඉදිරිපත් කිරීම සමගයි. එහෙනම් අපි දැන් යොමු වෙමු අද දිනේ ප්‍රතිඵල සඳහා. ඔබගේ ලොතරැයි එත් අංක මේ සමග ගැලපෙනවාදැයි හොඳින් පරීක්ෂා කරන්න. ජයග්‍රාහී හෙට දවසකින් නැවත ඔබ හමු වීමේ බලාපොරොත්තුවෙන් අදට අපි සමුගන්නවා. සියලුම දෙනාට සුබම සුබ දවසක් වේවා. ඔබ මේ එක්ව සිටින්නේ මැයි මස 10 වෙනි ඉරිදා දින ලොතරැයිපත් දිනුම් අංක නැවත ඉදිරිපත් කිරීම සමගයි. එහෙනම් අපි දැන් යොමු වෙමු අද දිනේ ප්‍රතිඵල සඳහා. ඔබගේ ලොතරැයි එත් අංක මේ සමග ගැලපෙනවාදැයි හොඳින් පරීක්ෂා කරන්න. ජයග්‍රාහී හෙට දවසකින් නැවත ඔබ හමු වීමේ බලාපොරොත්තුවෙන් අදට අපි සමුගන්නවා. සියලුම දෙනාට සුබම සුබ දවසක් වේවා. ඔබ මේ එක්ව සිටින්නේ මැයි මස 10 වෙනි ඉරිදා දින ලොතරැයිපත් දිනුම් අංක නැවත ඉදිරිපත් කිරීම සමගයි. එහෙනම් අපි දැන් යොමු වෙමු අද දිනේ ප්‍රතිඵල සඳහා. ඔබගේ ලොතරැයි එත් අංක මේ සමග ගැලපෙනවාදැයි හොඳින් පරීක්ෂා කරන්න. ජයග්‍රාහී හෙට දවසකින් නැවත ඔබ හමු වීමේ බලාපොරොත්තුවෙන් අදට අපි සමුගන්නවා. සියලුම දෙනාට සුබම සුබ දවසක් වේවා. ඔබ මේ එක්ව සිටින්නේ මැයි මස 10 වෙනි ඉරිදා දින ලොතරැයිපත් දිනුම් අංක නැවත ඉදිරිපත් කිරීම සමගයි. එහෙනම් අපි දැන් යොමු වෙමු අද දිනේ ප්‍රතිඵල සඳහා. ඔබගේ ලොතරැයි එත් අංක මේ සමග ගැලපෙනවාදැයි හොඳින් පරීක්ෂා කරන්න. ජයග්‍රාහී හෙට දවසකින් නැවත ඔබ හමු වීමේ බලාපොරොත්තුවෙන් අදට අපි සමුගන්නවා. සියලුම දෙනාට සුබම සුබ දවසක් වේවා. ඔබ මේ එක්ව සිටින්නේ මැයි මස 10 වෙනි ඉරිදා දින ලොතරැයිපත් දිනුම් අංක නැවත ඉදිරිපත් කිරීම සමගයි. එහෙනම් අපි දැන් යොමු වෙමු අද දිනේ ප්‍රතිඵල සඳහා. ඔබගේ ලොතරැයි එත් අංක මේ සමග ගැලපෙනවාදැයි හොඳින් පරීක්ෂා කරන්න. ජයග්‍රාහී හෙට දවසකින් නැවත ඔබ හමු වීමේ බලාපොරොත්තුවෙන් අදට අපි සමුගන්නවා. සියලුම දෙනාට සුබම සුබ දවසක් වේවා. ඔබ මේ එක්ව සිටින්නේ මැයි මස 10 වෙනි ඉරිදා දින ලොතරැයිපත් දිනුම් අංක නැවත ඉදිරිපත් කිරීම සමගයි. එහෙනම් අපි දැන් යොමු වෙමු අද දිනේ ප්‍රතිඵල සඳහා. ඔබගේ ලොතරැයි එත් අංක මේ සමග ගැලපෙනවාදැයි හොඳින් පරීක්ෂා කරන්න. ජයග්‍රාහී හෙට දවසකින් නැවත ඔබ හමු වීමේ බලාපොරොත්තුවෙන් අදට අපි සමුගන්නවා. සියලුම දෙනාට සුබම සුබ දවසක් වේවා. ඔබ මේ එක්ව සිටින්නේ මැයි මස 10 වෙනි ඉරිදා දින ලොතරැයිපත් දිනුම් අංක නැවත ඉදිරිපත් කිරීම සමගයි. එහෙනම් අපි දැන් යොමු වෙමු අද දිනේ ප්‍රතිඵල සඳහා. ඔබගේ ලොතරැයි එත් අංක මේ සමග ගැලපෙනවාදැයි හොඳින් පරීක්ෂා කරන්න. ජයග්‍රාහී හෙට දවසකින් නැවත ඔබ හමු වීමේ බලාපොරොත්තුවෙන් අදට අපි සමුගන්නවා. සියලුම දෙනාට සුබම සුබ දවසක් වේවා. ඔබ මේ එක්ව සිටින්නේ මැයි මස 10 වෙනි ඉරිදා දින ලොතරැයි පත් දිනුම් අංක නැවත ඉදිරිපත් කිරීම සමගයි. එහෙනම් අපි දැන් යොමු වෙමු අද දිනේ ප්‍රතිඵල සඳහා. ඔබගේ ලොතරැයි එත් අංක මේ සමග ගැලපෙනවාදැයි හොඳින් පරීක්ෂා කරන්න. ජයග්‍රාහී හෙට දවසකින් නැවත ඔබ හමු වීමේ බලාපොරොත්තුවෙන් අදට අපි සමුගන්නවා. සියලුම දෙනාට සුබම සුබ දවසක් වේවා. ඔබ මේ එක්ව සිටින්නේ මැයි මස 10 වෙනි ඉරිදා දින ලොතරැයි පත් දිනුම් අංක නැවත ඉදිරිපත් කිරීම සමගයි. එහෙනම් අපි දැන් යොමු වෙමු අද දිනේ ප්‍රතිඵල සඳහා. ඔබගේ ලොතරැයි එත් අංක මේ සමග ගැලපෙනවාදැයි හොඳින් පරීක්ෂා කරන්න. ජයග්‍රාහී හෙට දවසකින් නැවත ඔබ හමු වීමේ බලාපොරොත්තුවෙන් අදට අපි සමුගන්නවා. සියලුම දෙනාට සුබම සුබ දවසක් වේවා. ඔබ මේ එක්ව සිටින්නේ මැයි මස 10 වෙනි ඉරිදා දින ලොතරැයි පත් දිනුම් අංක නැවත ඉදිරිපත් කිරීම සමගයි. එහෙනම් අපි දැන් යොමු වෙමු අද දිනේ ප්‍රතිඵල සඳහා. ඔබගේ ලොතරැයි එත් අංක මේ සමග ගැලපෙනවාදැයි හොඳින් පරීක්ෂා කරන්න. ජයග්‍රාහී හෙට දවසකින් නැවත ඔබ හමු වීමේ බලාපොරොත්තුවෙන් අදට අපි සමුගන්නවා. සියලුම දෙනාට සුබම සුබ දවසක් වේවා. ඔබ මේ එක්ව සිටින්නේ මැයි මස 10 වෙනි ඉරිදා දින ලොතරැයි පත් දිනුම් අංක නැවත ඉදිරිපත් කිරීම සමගයි. එහෙනම් අපි දැන් යොමු වෙමු අද දිනේ ප්‍රතිඵල සඳහා. ඔබගේ ලොතරැයි එත් අංක මේ සමග ගැලපෙනවාදැයි හොඳින් පරීක්ෂා කරන්න. ජයග්‍රාහී හෙට දවසකින් නැවත ඔබ හමු වීමේ බලාපොරොත්තුවෙන් අදට අපි සමුගන්නවා. සියලුම දෙනාට සුබම සුබ දවසක් වේවා. ඔබ මේ එක්ව සිටින්නේ මැයි මස 10 වෙනි ඉරිදා දින ලොතරැයි පත් දිනුම් අංක නැවත ඉදිරිපත් කිරීම සමගයි. එහෙනම් අපි දැන් යොමු වෙමු අද දිනේ ප්‍රතිඵල සඳහා. ඔබගේ ලොතරැයි එත් අංක මේ සමග ගැලපෙනවාදැයි හොඳින් පරීක්ෂා කරන්න. ජයග්‍රාහී හෙට දවසකින් නැවත ඔබ හමු වීමේ බලාපොරොත්තුවෙන් අදට අපි සමුගන්නවා. සියලුම දෙනාට සුබම සුබ දවසක් වේවා. ඔබ මේ එක්ව සිටින්නේ මැයි මස 10 වෙනි ඉරිදා දින ලොතරැයි පත් දිනුම් අංක නැවත ඉදිරිපත් කිරීම සමගයි. එහෙනම් අපි දැන් යොමු වෙමු අද දිනේ ප්‍රතිඵල සඳහා. ඔබගේ ලොතරැයි එත් අංක මේ සමග ගැලපෙනවාදැයි හොඳින් පරීක්ෂා කරන්න. ජයග්‍රාහී හෙට දවසකින් නැවත ඔබ හමු වීමේ බලාපොරොත්තුවෙන් අදට අපි සමුගන්නවා. සියලුම දෙනාට සුබම සුබ දවසක් වේවා. ඔබ මේ එක්ව සිටින්නේ මැයි මස 10 වෙනි ඉරිදා දින ලොතරැයි පත් දිනුම් අංක නැවත ඉදිරිපත් කිරීම සමගයි. එහෙනම් අපි දැන් යොමු වෙමු අද දිනේ ප්‍රතිඵල සඳහා. ඔබගේ ලොතරැයි එත් අංක මේ සමග ගැලපෙනවාදැයි හොඳින් පරීක්ෂා කරන්න. ජයග්‍රාහී හෙට දවසකින් නැවත ඔබ හමු වීමේ බලාපොරොත්තුවෙන් අදට අපි සමුගන්නවා. සියලුම දෙනාට සුබම සුබ දවසක් වේවා. ඔබ මේ එක්ව සිටින්නේ මැයි මස 10 වෙනි ඉරිදා දින ලොතරැයි පත් දිනුම් අංක නැවත ඉදිරිපත් කිරීම සමගයි. එහෙනම් අපි දැන් යොමු වෙමු අද දිනේ ප්‍රතිඵල සඳහා. ඔබගේ ලොතරැයි එත් අංක මේ සමග ගැලපෙනවාදැයි හොඳින් පරීක්ෂා කරන්න. ජයග්‍රාහී හෙට දවසකින් නැවත ඔබ හමු වීමේ බලාපොරොත්තුවෙන් අදට අපි සමුගන්නවා. සියලුම දෙනාට සුබම සුබ දවසක් වේවා. ඔබ මේ එක්ව සිටින්නේ මැයි මස 10 වෙනි ඉරිදා දින ලොතරැයි පත් දිනුම් අංක නැවත ඉදිරිපත් කිරීම සමගයි. එහෙනම් අපි දැන් යොමු වෙමු අද දිනේ ප්‍රතිඵල සඳහා. ඔබගේ ලොතරැයි එත් අංක මේ සමග ගැලපෙනවාදැයි හොඳින් පරීක්ෂා කරන්න. ජයග්‍රාහී හෙට දවසකින් නැවත ඔබ හමු වීමේ බලාපොරොත්තුවෙන් අදට අපි සමුගන්නවා..